എന്നാൽ സഹോദര സഹോദരിയനെ, ഉന്നവാൻസേ കുറുസേ കരട ഗന്ന കുറുസേ കില ക്യാദ്ദി ജോൺ മേരി വ്യാനി ശുദോ പ്രിയതമാ ദയാബരവ കഥാ കില കേനോ കുറുസേ ഹദന്യ ബഗെ അങ്ങേ ശരീരേ ഹദയ പ്രിക്ക കേന ശരീരേ ഹദയ പ്രിക്ക അദ്ദേഹ ദേപത്ര കരാമ കുറുസേ ഹദയ ബഗെ ജീവിതേ കുറുസേ കേനേക്കിൻ ബെങ്കരന്ന ബൈ ബെങ്കരന്ന പുളുവാൻ ദയാക് നമേ එවගේ ජීවිත කොටස එක විලාසකේ මාත් එක්ක එනවනම් එන්න කැමති නම් ඔබ තමකම නැසා තම කුරුසිය දරාගෙන එන්න කියලා කුරුසිය මගේ කැමැත්ත තාත්තගේ කැමැත්ත අරස් කැපෙන්න මගේ ආසදේ මම කැමති දේ මගේ ස්වార్థේ ආත්මార్థේ මගේ ජීවිතේ මට ඕන විදිය මට කැමති විදිය අපි හැමෝටම එහෙමද විදියක් තියෙනවා අපි හැමෝටම අපි හැමෝටම එහෙම විදියක් තියෙනවා. නමුත් ඒ විදිය නෙමෙයි තාත්තගේ විදිය. ඒක ජේසු දන්න නිසා තමයි මල්ලු වෙනට යන්නේ. ඒ කුරුසියේ ඩීල් කරේ, ගනුදෙනු කරේ මල්ලු යන්නේ. තාත්ත මගේ කැමැත්ත පුළුවන් නම් මේක අහක් කරන්න. හැබැයි මගේ කැමැත්ත නෙමෙයි බොහොස්ගේ කැමැත්ත. ඒ ජර්නි එක පටන් ගන්නේ ගමන පටන් ගන්නේ මල්ලු යන්නේ. එතන ඔබ හරියට ඒ දේ ගනුදෙනු කරාම තාත්තයි පස්සේ තාත්තත් එක්ක කුරුසිය දරද්දී ඔබට බලය තියෙනවා. ගොඩාක් වෙලාවට අපිට බලය නැහැ කුරුසිය දරන්න. අපි ගොඩාක් වෙලාවට මගේ කැමැත්තම කරනවා. ස්වාමි පුරුෂයෙක් විදිහට බිරිඳක් විදිහට තරුණයෙක් විදිහට මගේ ඇඟ ඉල්ලන දේ, මගේ මස ඉල්ලන දේ, මගේ ස්වභාවය ඉල්ලන දේ, මගේ තුවාලය ඉල්ලන දේ, මම වැටිච්ච තැන ඉල්ලන දේ, මේ මගේ ආත්මార్థයත් එක්ක මම ගනුදෙනු කරනවා. තාත්තගේ කැමැත්ත වෙනස්. තාත්තගේ කැමැත්ත දරන්න එක අමාරු. හැබැයි ඒකයි පාවුලතුමා කොරින්තිවරුන්ගේ ලිපියේ කතා කරලා කියන්නේ. පාවුලතුමා රෝම 8 වෙනි 7 වෙනි පරිච්ඡේදයේ 15 කියනවා මම කරන්නේ මම අකමැති දේ. නම් කැමැති දේ මේක දැනගලත් මම අකමැති දේ කරනවා. එම කරන්නේ ඇයි? මගේ ඇතුලේ පාපයක් තියෙනවා. මගේ ස්වභාවයක් තියෙනවා කාලකන්ණියක් මම. පවුරුතුමාම කියනවා. ප්‍රේමව ශක්තිමත් කරන්න උනහස්සේ. එනිසා ඔබට අමාරු දතරින් හස්බන්ඩ් කෙනෙක් සම්පූර්ණ විදියට බිරිඳක් විදියට. එයාගේ විදියට හැද ගහන අමාරුද? ඔය ආසදේ අතරින් අමාරුද? තරදන්නුයිද? පුරන්ඩුයිද? ආඩම්බරයිද? පණ්ඩිතයිද? මල්ලුවට යන්න. බලය ලබන්න. ඔබගේ ජීවිත කුරුසය කාගෙන්වත් අතෙන් නෙමේ කවුරු නිසාවත් නෙමේ එපිස 5 වනාසේ 21 කියනවා ස්වාමීන් වහන්සේට ඇති ගරුත්වය නිසා කියන කාට යටත් වෙන්නේ ජේසු නිසා කියලා දැන පෙදුතුමා ලුක් 5 කතා කරලා කියනවා ස්වාමීන් මුළු රාත්‍රියම වෙහෙස වුණා හැබැයි වහන්සේ නිසා මම වාසි කියලා සේක් නම් මේ දල දාන්න ජේසු නිසා එක වෙන්නේ රිලේෂන්ෂිප් එකක් සම්බන්ධකමක් එක්ක ඔබගේ සම්බන්ධකම අහන්න කොහොමද ජේසු දෙක්ක ජේසු කුරුසේ ගාර්ගන්නේ තාත්තගේ අතින් ජුදාස්ගේ අතින්වත් පිලාත්ගේ අතින්වත් අනිත්‍යාගේ අතින්වත් නෙමෙයි තාත්තගේ අතින් එනි සාදරෙන් දරාගන්නේ මේ තාත්තගේ කැමැත්තයි මම ඉෂ්ට කරන්නේ තාත්තරයි මම යටත් වෙන්නේ නැස පිලාත් කියන්නේ එකයි මරන්න බලය උඹට ලැබෙන්නේ ඉහලින් බලය ලැබෙන විතරයි කියලා ඉනි සබගේ ජීවිත කුරුසේ දරාගන්න තාත්තගේ අතින් ඔබගේ අරගලේ ස්ට්‍රගල් එක බාර ගන්න ඒතර ස්වාමිනාසේ ලස්සන දෙයක් වෙන බවයි අයිති කරගන්න Amen.